මගෙත් වැරදි ඇති. ඒත් රාබුවන්ට තිබුණා මට නිදහසට කරුණු කියන්න ඉඩ දෙන්න. ඉස්සරලාම ඉන්න තැනක් හොයාගන්න ඕනේ. හෙලෝ මිරිස් නෝනා, මම කැරටිනා. මට පොඩි උදව්වක් ඕනි. මට රෙන්ට් එකට ගෙයක් හොයලා දෙන්න පුළුවන්ද? අපේ ගෙදරට එහා පැත්තේ තිබ්බා. ආ මම බලලා කියන්නම් ඔයාට කැරටිනා මිස්. පුතේ රාබුවන් මොකද්ද ඔය කරන්නේ? කොහෙවත් යන වැඩකට නැති ගෑණියෙක් නිසා ඇයි ඔබ දුක් විඳින්නේ? කැරටිනා? ඇයි මොකක් හරි ප්‍රශ්නයක්ද? නෑ එහෙම මුකුත් ප්‍රශ්නයක් නැහැ. ඇයි එහෙම ඇහුවේ? අද උදේ ඔයා හොටෙල් එකක ඉඳලා වැඩට එනවා. වම්බට්ට දැකලා තියෙනවා. වටකිනා අහන්න දෙයක් තියෙනවා නම් කෙලින් අහන්න.